ඇයි? මිස් අපි ග්‍රාමීණ බැංකුවෙන්. කියන්න බලන්න. අපි ලෝන් දෙනවා. නෑ මට නම් ලෝන් එකක් අවශ්‍ය නෑ. නෑ නෑ ලෝන් එකක් ගන්න. ඔයාට ප්‍රයෝජනවත් වෙයි. මට මොකද්ද දැන් ඕකෙන් තියෙන ප්‍රයෝජනේ? ඔයාට මුදල් ලැබෙනවා. එතකොට ඔයාගේ වැඩ පහසු කරගන්න පුළුවන්. දැන් ඕවගෙන් ඔයාට ප්‍රයෝජනයක් තියෙනවද? අපෝයි ඔව්. මට මේ වැඩේ ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් ඔයාම ගන්නකො ලෝන් එක. නෑ නෑ අපි ඉන්නේ ලෝන් දෙන්න. හරි ඉතින් අපි මොකටද ලෝන් ගන්නෙ? ඔයාට මුදල් ලැබෙනවා. එතකොට ඔයාගේ වැඩ පහසු කරගන්න පුළුවන්. හරි. දැන් මගේ වැඩ පහසු වෙනවා කියමුකෝ. දැන් ඔයාට ඒකෙන් තියෙන ප්‍රයෝජනය මොකද්ද? මට ඒකෙන් ගොඩක් ප්‍රයෝජන තියෙනවා. ඉතින් ඔයාම ලෝන් එක ගන්නකෝ. ඇයි අපිට දෙන්නේ? නෑ නෑ අපි ලෝන් දෙන අය. ඔයාලා ලෝන් ගන්න අය. ඉතින් අපි මොකටද ලෝන් ගන්නෙ? අයියෝ සමා වෙන්න නෝනා. දැන් ඇයි ඔයා මගෙන් සමාව ගන්නෙ?.